ඇන්ජේ මුලින්ම ටෙස්ට් රිටයර්මන්ට් එක අමාරු තීරණයක්ද නැත්නම් මේක කාලයක් ප්ලෑන් කරලා ගත්ත එකක්ද? නෑ ටික දවසක් මම කල්පනා කර කර හිටියා. මොකද මේ මම ඉස්සලාම් බැලුවේ මගේ පර්ෆෝමන්ස් මට සතුටුදායක විදිහට තිබුණේ නෑ පහුගිය මම දැන් තරඟ 6 7 8 දී. ඉතින් ඒක එකක්. ඒ වගේම අපේ ෂෙඩියුල් එක බැලුවම වැඩි මැචස් නැහැ. ඒ වගේම මට හිතුණා දැන් තමයි කාලේ මේ ඉදිරි පරම්පරාවට දීලා පැත්තකට එන්න ඕන කාලේ කියලා ටෙස්ට් වලින්. මීට අවුරුද්දකට කලින් නම් ඇන්ජිගේ මට අහපු වෙලාවේ කිව්වා අවුරුදු 40 වෙනකන් විතර ජේම්ස් ඇන්ඩර්සන් වගේ ගහන්න පුළුවන් කියලා. ඒ විහිළුවට කිව්වේ බොරුවට කියන්නේ. මොකද මේ අපි ඇත්තටම අවංක වෙන්න ඕනේ. මොනවාද අපිට තේරුණාම දැන් නවත්තන්න කාලේ හරි කියලා ඒක මම හිතන්නේ ඒක අපිට තේරෙනවා මේ අවස්ථාවේදී. ඉතින් දැන් තමයි මගේ හරි කාලේ ටෙස්ට් වලින් සමුගන්න. කුමාර සංගක්කාර 2012 දී කියනවා ඇන්ජි ටෙස්ට් ලකුණු 10000ක් ගහන්න පුළුවන් ඊළඟ ශ්‍රී ලංකන් ක්‍රීඩකයෙක් කියලා. නමුත් ලකුණු 8000 ගානකින් නවත්තන්න වෙනවා. ඔව් ඒක මට ලොකු කනගාටුවට කරුණක්. මොකද මට ඉන්ජරිස් එක්කත් මට මැචස් මිස් වුණා. ඒ වගේම 10 සම්පූර්ණ කරගන්න බැරි වුණා හේතු නිසා. නමුත් මම ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන්ම දෙවියන් වහන්සේට මට මේ දීපු ඔපචුනිටි එක. මට මෙච්චර ඉන්ජරිස් තිබිලත් මැච් 118ක් ගහන්න පුළුවන් වෙච්ච එක ගැන. ඇන්ජි මේ ගමන ආරම්භය ගැන කතා කරොත් සාන්ත ජෝසප් විද්‍යාලය කොහොමද ඒ ක්‍රිකට් ආරම්භ කරේ? කොහොමද ඔයගොල්ලන්ගේ පවුලෙන් හම්බෙච්ච දායකත්වය, ඉස්කෝලෙන් හම්බෙච්ච දායකත්වය? ඔව් ඇත්තටම මම විශේෂයෙන්ම මම කලින් කිව්වා වගේ ස්තුති කරන්න ගොඩාක් අය ඉන්නවා. විශේෂයෙන්ම කියන්න ඕන දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ වගේම මගේ දෙමව්පියන්, මගේ පවුලේ අය, ඒ වගේම මගේ බිරිඳ සහ දරුවන් ඒගොල්ලන් කරපු කැපකිරීම, ඒ වගේම මගේ පාසල, මගේ ගුරුවරියෝ, කෝචර්ස්ලා පොඩි කාලේ ඉඳන්ම මේ කෝච් කරපු අය, මේ හැම දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා. මොකද ඒගොල්ලන් නැත්තම් මම අද ඇන්ජලෝ මැතිව්ස් කෙනෙක් නැහැ. මට ඒ පාසලෙන් තමයි මට ඉස්සෙල්ලාම හම්බුනේ සාන්ත ජෝසප් විද්‍යාලය. ඒකෙන් තමයි මට ඉස්සෙල්ලාම ක්‍රිකට් වලින් එක්සෙල් වෙන්න සහ ස්ටඩීස් හොඳට කරන්න මට අවස්ථාව ලබා දුන්නේ ඉස්කෝලෙන්. ඉතින් ඒකට මම හැමදාමත්ම ණය ගැති ඉස්කෝලේට. A level O level කරාද කොහොමද? ඔව් දෙකම කරා. A level O level දෙකම කරා. අම්මගේ තියෙන බයට තාත්තා ක්‍රිකට් පැත්තෙන් පුෂ් කරා. මොකද තාත්තත් ක්‍රිකට් ගහලා තියෙනවා. ඒතර අයියා අපේ ඉස්කෝලේට ක්‍රිකට් ගහලා තියෙනවා. ඉතින් මම ක්‍රිකටින් බෑග්ග්‍රවුන්ඩ් එකකින් එන හින්දා මට ඔප්ෂන් එකක් තිබුණේ නැහැ ක්‍රිකට් බාර ගන්න වුණා. නමුත් අම්මාගෙන් බැනුම් ආහා පාඩම්ුත් කරා. A level O level උත් කරා. ඉස්කෝලේ සෙන්ට් ජෝසප් කියවම අපිට එන්නේ චමින්ද වාස්ගේ නම. කොච්චර එයා අයිඩල් කෙනෙක් වුණාද චමින්ද වාස් වගේ වෙන්නද? මොකද අර ෆාස්ට් බෝලින් ඕල් රවුන්ඩර් කෙනෙක් වෙන්න චමින්ද වාස්ගේ ආభాෂය කොහොමද? ඔව් චමින්ද වාස් කියන්නේ තාමත් මගේ අයිඩල් කෙනෙක්. මොකද මැචස් 110ක් ක්‍රීඩා කරලා තිනවා. ෆාස්ට් බෝලර් කෙනෙක්ට මේ ආසියාවේ මැචස් 110ක් ගහනවා කියන්නේ පුදුම වෙන කාර්යයක්. මම ඒකයි කිව්වේ චමින්ද වාස් කියන්නේ ඉතාමත්ම අන්ඩර්රේටඩ් ප්ලේයර් කෙනෙක් අපේ ලංකාවේ. එයා සයිලන්ට් හීරෝ කෙනෙක්. මොකද එයාගේ කාර්යය මං හිතන්නේ තව එක්කෙනෙක්ට කරන්න ලේසි වෙන්නේ නැහැ. එයා කරපු දේ. ඉතින් අපේ ඉස්කෝලෙන් ආපු එකත් මං සන්තෝෂ වෙනවා. මං වාසය ටීවී එකේ විතරයි මම දැකලා තියෙන ඉස්කෝලේ ගහනවා දැකලා නැහැ. නමුත් මං අදටත් වාසය හම්බ වෙනවා ක්ලබ් එකෙත් හම්බ වෙනවා එකට. ඉතින් මං තාමත් එයාගෙන් ඇඩ්වයිස් කරනවා. ඉතින් මට ලොකු සහයෝගයක් දුන්නා පොඩි කාලේ ඉඳන්ම. චමින්ද වාස් තමයි අපේ ඉස්කෝලේ දැනට බිහි වෙච්ච හොඳම ක්‍රිකට් ක්‍රීඩකයා. ඒක කිසි බයක් නැතුව මට කියන්න පුළුවන්. ඔහු කරලා තියෙන සේවය සහ අපේ ඉස්කෝලේට ලබා දෙන තියෙන සේවය, ඔහු තමයි අපේ ඉස්කෝලෙන් බිහි වෙච්ච හොඳම ක්‍රීඩකයා. Despite your profession, enhance your strategic thinking and elevate your management skills. Register now at BIMP campus to advance your career. ඉන්ටර්නැෂනල් සෙටප් එකට එන්නේ ඒ අන්ඩර් 19 වර්ල්ඩ් කප් එක ගහනවා, ශ්‍රී ලංකා කැප්ටන් කරනවා. ඊට පස්සේ මතකද පළවෙනි දවසේ ශ්‍රී ලංකා ක්‍රිකට් චේන්ජින් රූම් එකකට හරි ප්‍රැක්ටිස් සෙෂන් එකක් එක්තරාමට ආපු දවස්. ඔව් මං පළවෙනියටම සිලෙක්ට් උනේ මං ප්‍රොවින්ෂල් එකක් ක්‍රීඩා කරා 2007 දී. ඔක්කොම හොඳම ප්ලේයර්ස්ලා ගහපු තරඟාවලියේ මම තමයි වැඩිම ලකුණු ලාභය වුණේ. ඊට පස්සේ මට ඒ සංචාරයට මාව කැඳෙව්වා. සවුත් ඇෆ්‍රිකා ගිහිල්ලා අපි මම ඒකෙත්
මම ශතක දෙකක් ලබාගෙන තමයි මට එක් දින වරම් ලැබුණේ. සිම්බාබ්වේ වලදී තමයි මං ඉස්සල්ලාම ශ්‍රී ලංකාවට ටුවර් එකක් ගියේ. ඒ වගේම ඉස්සල්ලාම ඩ්‍රෙසින් රූම් එකකට ගියේ මේ මම බලාගෙන හිටපු මම පොඩි කාලේ ටීවී එක දැකපු හීරෝස්ලත් එක්ක ඩ්‍රෙසින් රූම් එකට ගිය පළමු අවස්ථාව ඒක. මොකද එතන පොඩි කාලේ වගේ හීරෝස් සනත් ජයසූරිය එතකොට මතර මාවන් අතපත් වෙන්නේ නැති කුමාර සංගක්කාර මහේල ජයවර්ධන චමින්ද වාස් මුත්තය මුරලිදරන් මම හිතන්නේ ලංකාවේ තියෙන ලොකුම ක්‍රිකට් නම් ඒගොල්ලෝ දැක්කලා පළවෙනි දවසේ ඒගොල්ලොත් එක්ක ඩ්‍රෙසින් රූම් එක පොඩක් බය වෙලා වගේ යන්නේ නැත්තේ. අනිවාර්යයෙන්ම මම බය වෙලා හිටියේ මොකද මේ වගේ ප්‍රබල ක්‍රීඩකයන් ඉන්න ඩ්‍රෙසින් රූම් එකකට ගිහිල්ලා මම කොහොමද ඉන්න ඕනි කියන එක මම දැනගෙන හිටියේ නෑ. ඉතින් ටිකක් බයකින් චකිතකින් තමයි හිටියේ. නමුත් ඒගොල්ලන් මාව වෙල්කම් කරා හොඳට. මම හිතන්නේ මම ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ සියලුම දෙනාම සීනියර්ස්ලා කියලා මාව පල්ලෙහාට දැම්මෙවත් මුකුත් කරේ නෑ. මාව මට නිකන් ගෙදරාව වගේ තමයි සැලකුවේ. අංජේ මේ සිම්බාබ්වේ එක ඩෙබියු තරඟය බිඳුවකට දැවි ගියාම මොකද හිතන්නේ ලෝ ස්කෝරින් ගේම් එකක් මම ලෝ ස්කෝරින් සීරීස් එක මට මතක විදිහට. ඔව් ඒ සීරීස් එකම ලෝ ස්කෝරින් සීරීස් එකක්. මොකද මම හිතන්නේ 120 30 50 ගහලා මැචස් අපි දින්න ඔක්කොම. ඒ තරංගාවලියේ මට පළවෙනි තරගයේම මම බිඳුවයි. නමුත් මට ඒ කොන්ෆිඩන්ස් එක තිබුණා. මම හිතන්නේ ඒ කාලේ ටිකක් තරුණයි පළවෙනි මැච් එක. ඉතින් මට ඒ කොන්ෆිඩන්ස් එක තිබුණා මම ඊළඟ මැච් එකේ හොඳට කරයි කියලා. ඒ වගේම මගේ ටීම් එකේ අයත් මට සෑහෙන සහයෝගයක් ලබා දුන්නා. බින්දුවට අවුට් වුණාට මට මතකයි ඊළඟ තරගයේදී මම ගිහිල්ලා 30ක් වගේ ප්‍රමාණයක් ලබා ගත්තා. අද ක්‍රූෂල් ඉනින්ග්ස් එකක් ගැහුවා මේ 150න් ලකුණු 30ක්. ඔව් ගහලා අපි මැච් එක දින්න. ඉතින් මට ඒ කොන්ෆිඩන්ස් එක තිබුණා. ඉතින් මම හිතන්නේ සමහරවිට තරුණ හින්දා වෙන්න ඇති අර පොඩි ඇරගන්ස් එකකුත් තිබුණා. ඉතින් මං කොන්ෆිඩන්ස් එක තිබුණා. ඒ මගේ ටීම් එකත් මාව බිලීව් කරා මට ඉදිරියේදී හොඳට ක්‍රීඩා කරන්න පුළුවන් වෙයි කියලා ඒ බිලීෆ් එක මට දුන්නා. ටෙස්ට් ඩෙබියු එකත් ලංකාවේ පොඩි වෙච්ච අර මිරකල් තරගයක් වගේ තරගයක් අර රංගන හේරත් පාකිස්තාන එක මේ ලකුණු 70ට එක විකට් එකක් තිබිලා ලකුණු 160ක් චේස් කරපු තරගය. මොකද එදා හිතුනේ එදා මේ මැච් එක 4th day ඉවරනකොට අපි හිතුවේ නෑ ලංකාවට දිනන්න පුළුවන් කියලා. ඒතොර සාමාන්‍යයෙන් හිතනවා මගේ පළවෙනි ටෙස්ට් තරගයේ පරාදයි කියලා. ඔව් නොහිතපු දෙයක් වුණේ ඇත්තටම. මොකද මේ ලකුණු 70යි ගහන්න තිබ්බා කිව්වා ගියාසම් තව එකට 8ක් තිබ්බ පාකිස්තාන ප්‍රබල කණ්ඩායමක් ඇවිල්ලා හිටියේ. ඉතින් අපි අන්තිම දවසේ ඒ කඩලු ටික එක කඩුලක් ගියන් පස්සේ මම හිතන්නේ ඉතුරු ටික ඉක්මනින් දැවි ගියා ඉතුරු කට්ටිය. ඉතින් ඒක අපි හිතුවේම නෑ. මොකද විකට් එකත් දඟපන්දු යවන්නන්ට එච්චරම යෝග්‍ය තනතිල්ලකුත් නෙමෙයි. ඉතින් වාසනාවකට ඒ නොහිතපු විදියට ජයග්‍රහණය කරන්න පුළුවන් වුණා අපිට. විශේෂයෙන්ම අංජේ පළවෙනි ටෙස්ට් 100 එක කියන හැමෝගෙම ලොකු සිහිනයක්. ඒක ඉන්දියාව වගේ සයිඩ් එකක් එක්ක ඉන්දියාවේ ගහන්න හම්බ වෙනවා නම් ලොකු දෙයක්. 99කට රන් අවුට් වෙනකොට නිකන් තව විකට් එකක් තිබුණා මට හිතෙන විදිහට. මේ නිකන් ඉක්මනට ගන්න උත්සාහ කරා වගේ දෙයක් තිබුණා. මට තාම මතකයි සචින්ගේ ත්‍රෝ එකක්ද කොහෙද? ඔව් ඇත්තටම ගොඩක්ම මම හිතන්නේ කනගාටු වෙච්ච දවසක්. මොකද මගේ පළවෙනි ශතකය මම දන්නවා ඉන්දියාවේදී ඉන්දියාවත් එක්ක ශතකයක් ලබා ගන්න එක ලොකු දෙයක්. ඉතින් මම 99 දී මම දැක්කා මට ලකුණු දෙකක් තියෙනවා වගේ තේරුණා. තව විකට් එකකුත් තිබුණා. නමුත් මගේ හදිස්සියට මම ගිහිල්ලා ඩයිව් කරා. නමුත් ඒත් බැරි වුණා. සචින් උයි ධෝනි මාව රන් අවුට් කරේ. ඉතින් ලොකු කනගාටුවක් මේ ඇඬුවා කියන එක ඇත්තද? ඇත්තටම මට කඳුළු ආවා. මොකද මං පළවෙනි මගේ ශතකයේ මිස් වුණේ. ඉතින් මට හුඟක් ඒ කියන්නේ දුක් වෙච්ච අවස්ථාවක් තමයි පොඩක් කඳුළු ආවා එදා ඩ්‍රෙසින් රූම් එකේදී. මොකද උනේ කට්ටිය අනිත් අය වෙලා? නෑ ඉතින් ඒගොල්ලන් මට පොඩ්ඩක් මං කාම් වෙනකන් ඉඳලා මට කතා කරලා කිව්වා මේක මට මතකයි තාම කුමාරිය කියනවා මේක 99ට අවුට් වුණාට ඔයාට තව ඉස්සරහට ගොඩාක් වාසියව ගහනවා. ඒකෙන්ද ඒ වචනේ මට තාම මතකයි. ඒ කතා කරපු දේ බය වෙන්න එපා ඉස්සරහදී ඔයා ගොඩක් සීයව ගහනවා කියලා. පස්සේ යන්නේ ළඟදී 199කට අවුට් වුණා. ඔව් මම හිතන්නේ වෙන්න තියෙන ඔක්කොම වගේ වුණා. සෑහෙන 90 ගණන් වල අවුට්ලා තියෙනවනේ. 90 ගණන් වල අවුට් වුණා. මම හිතන්නේ මම පළවෙනි අවුරුදු 6 7 වගේ මම ක්‍රීඩා කරේ නම්බර 6 7 වගේ ස්ථානවල. මොකද අපිට ලොකු බැටිං ලයින් අප් එකක් හිටියා. සංගම මහේලා වැනි ක්‍රීඩකයන්
මැද පෙළේ හිටියා. ඒගොල්ලන් දිගටම රන්ස් ගැහුවා. එතකොට ඕපනින් එකක් තිබුණේ නම්බර් 6 7. ඉතින් මට අවුරුදු 6ක් 7ක් විතර මම ගහනකොට මම හුඟක් සමහර වෙලාවට ටේල් එන්ඩර්ස්ලාට එක්ක බැට් කරන්න. ඉතින් එතකොට මම හිතන්නේ මං 75 ඉඳන් 95 විතර වෙනකන් ලකුණු සංඛ්‍යාවලදී 10 පාරක් විතර අවුට් වෙලා තියෙනවා, නොට් අවුට් වෙලා තියෙනවා. ඉතින් නමුත් මට 2018 තමයි ඉස්සෙල්ලාම නම්බර 4 ක්‍රීඩා කරන්න හම්බුනේ. මම නැත්නම් නම්බර 5ට ආවා 7 ඉඳන් ඊට පස්සේ. නමුත් ටිකෙන් ටික තමයි ඉතින් මේ පඩිය නැග්ගේ. ෆස්ට් ටෙස්ට් 100 එක ඕස්ට්‍රේලියාවට එරෙහිව මම හිතන්නේ SSC ක්‍රීඩාංගණේ ලබා ගන්න. ඒක මොකද ඉතින් කොච්චර ඒ කියන්නේ පොඩි කාලයක් ඉන්න වුණා මම හිතන්නේ ඉනින්ග්ස් 20ක් විතර ගහන්න වුණා ටෙස්ට් 100 එකක් නැතුව. ඔව් එළියට යන්න තිබුණු සීරීස් එකක් වගේ මට. ඔව් මම ඒ සීරීස් එකේ මම ඩ්‍රොප් වෙන්න හිටියේ. නමුත් බැටිං ඕඩර් එකේ යම් කිසි චේන්ජස් වෙලා කොහොම හරි මට ආපහු ඒ අවස්ථාව හම්බුණා. ඒකෙදි මම පළවෙනි තරඟයේදී ගාල්ලේදී 95ක් ඇස්තර ගත්තා. 95ක් ගාලා ආයි අවුට් වුණා. ආයි හදිස්සි වෙලා තමයි අවුට් වුනේ. ඊට පස්සේ මම දෙවෙනි තරඟයේදීත් මම හිතන්නේ 60 ගාණක් ලබා ගත්තා. ඊට පස්සේ තුන්වෙනි තරඟයේ SSC එකේදී ඇවිල්ලා ඔස්ට්‍රේලියානු කණ්ඩායමත් එක්ක ඒ සිය ලබා ගත්ත එක ගැන මම ලොකු සතුටක් තියෙනවා. මොකද ඔස්ට්‍රේලියාව කියන්නේ ඉතාමත් ප්‍රබල කණ්ඩායමක්. ඉතින් ඔවුන් එක ශතකයක් ලබා ගන්නවා කියන්නේ ලොකු දෙයක්. ඉතින් ගොඩක් සන්තෝෂයි මේ අවස්ථාව. ඉංග්ලන්ඩ් ටුවර් එක ගත්තොත් 2014 වගේ ගෝල්ඩන් ඉයර් එක. එතකොට ඒ ටුවර් එකේ පළවෙනි ටෙස්ට් මැච් එක ලෝඩ්ස් වල ගොඩක් අය මම දන්නේ කතා වුණා කුමාර සංගක්කාරගේ අන්තිම සීරීස් එක ලෝඩ්ස් වල ඒ බෝඩ් එකේ නම නැහැ කියලා. පළවෙනි මැච් එකේම ඇන්ජලෝගේ නම එනවා ලෝඩ්ස් බෝඩ් එකට. මොකද හිතුනේ? ඔව් ඒ කුමායගේ එක හැමෝම කතා වුණා. කුමායත් කතා වෙවි හිටියා. නමුත් මම දැක්කා මේ කුමායගේ ඩිටර්මිනේෂන් එක අනිවාර්යයෙන්ම 100ක් ගහන්න ඕනේ කියලා එයාගේ ඔළුවේ තිබුණා. ඒක පේනවා. මොකද මට මතකයි නවසීලන්තයේදීත් ඉනින්ග්ස් 3ක් හරි 4ක් හරි අවුට් වුණා 2016 පරි 15. එතකොට ඒකෙත් තුන්වෙනි තරඟයේදී 200ක් ලබා ගත්තා. ඉතින් එයා ඒක ඒ සමහර වෙලාවට ඒක ෆේල් වුණාම පේනවා එයා ඊළඟ ඉනිං එකේ ලොකු එකක් ගහනවා කියලා. ඉතින් ලෝඩ්ස් වලත් මම පළවෙනි පාර ලෝඩ්ස් වල ක්‍රීඩා කරේ. ඒ සීරීස් එක ටිකක් හීටඩ් සීරීස් එකක් වුණා අපිට. ඒගොල්ලන් හුඟක් මාව ටාගට් කරා මං කැප්ටන් හැටියට වන් ඩේ සීරීස් එකෙන් පස්සේ ඒගොල්ලන් මාව ටිකක් ටාගට් කරලා. ඉතින් මම ඒ තරහව මගේ පර්ෆෝමන්ස් වලට මගේ ෆෝකස් එකට දාලා මට පුළුවන් වුණා මේ ශතක දෙකක් ලබාගෙන අපිට ඒ තරඟාවලිය ජයග්‍රහණය කරන්න. ඒ හැමෝම මම හිතන්නේ අර තිබ්බ ඉන්ටෙන්සිටි එකත් එක්ක 11 දෙනාම 15 දෙනාම එහෙම තමයි ක්‍රීඩා කරේ. ඒගොල්ලන්ට කොහොම හරි ඒගොල්ලන්ව පරද්දනවා කියලා තමයි ඒ සීරීස් එක ක්‍රීඩා කරේ. ලෝඩ්ස් ටෙස්ට් මැච් එක අන්තිම බේරගත්ත විදිය මොකද නුවන් ප්‍රදීප් LBW එක අවුට් දෙනවා. මොකද ඇන්ජි ඒක බේරගන්න ලේසියෙන් බේරගන්න තිබුණා. මම ලාස්ට් පොඩි පැනික් එකක් කළා විකට්ස් කියන්නේ. ඔව් ඒකෙදී දැන් අර මං ඇන්ජි අවුට් වුණා ඒ වෙලාවේ. ඊට පස්සේ රංගන හේරත් මට මතකයි. ඔව් ඒ එංගලන්තේ සාමාන්‍යයෙන් කන්ඩිෂන්ස් වෙනස් වුණාම ඕනම වෙලාවක අවුට් වෙන්න පුළුවන් බැට්ස්මන් කෙනෙක්. මොකද ඒ කන්ඩිෂන්ස් එක්ක බෝලේ දෝලණය වෙන එක පොඩ වැඩි වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක් ඇති වෙලා අපිට ලේසියෙන් බේරගන්න තිබ්බ මැච් එක අපි පොඩ්ඩක් කලැප්ස් එකක් ගියා. ඊට පස්සේ අන්තිම විකට් එක අල්ලගෙන හිටියා. මම හිතන්නේ ඕවර් කීපයක් අල්ලගෙන හිටියා. ඊට පස්සේ අන්තිමේදී මට හොඳට මතකයි නුවන් ප්‍රදීප්ට මතක් වෙච්ච එක ලොකු දෙයක්. මොකද මේ ප්‍රෙෂර් එකේදී මේ පීඩනයේදී දේවල් මතක් වෙනවා හරි අඩුයි. මොකද ඉන්සයිඩ් එජ් එකට LB එක අවුට් දෙනවා. ඒක තමයි. ඉතින් මේ එයාට අපිට රිවිව් එකක් තිබුණා කියන එක මතක් වුණ එක ලොකු දෙයක්. මොකද ඒ රිවිව් එකේ හොඳට පෙන්නනවා ඒක ඉන්සයිඩ් එජ් කියලා. රිවිව් එක සේව් කරගත්ත එක ලොකු දෙයක්. කවුරු හරි කලින් ගිය බැට්ස්මන්ලා ගන්න නැතුව. සමහරලාට අර ඒ වගේ ක්‍රූෂල් වෙලාවක දැන් මේ මැච් එකෙන් පස්සේ හීටඩ් මැච් එකක් ඊට පස්සේ එනවා මම දැන් හෙඩින්ග්ලි හැමදාම හැමෝම ඇන්ජලෝ මැතිව්ස් ගැන කතා කරද්දී මේ මැච් එක කතා කරන එයා කරිය එකේ විශේෂයෙන්ම 4 for 44 බෝලිං වලින් ඊට පස්සේ ලකුණු 160ක් මම හිතනවා වගේ හොඳම ඉනින්ග්ස් එක. ඔව් මම කිව්වා වගේ අර මාව ටාගට් කරපු එකේ තරහව මට මගේ ෆෝකස් එක මගේ පර්ෆෝමන්ස් වලට දාගන්න පුළුවන් වුණා. ඒකේ අර පොඩි ඇරගන්ස් එකකුත් තිබුණා. ඒ වගේම මේ අපි මම කලින් කිව්වා වගේ හැමෝම හිටියේ ඒගොල්ලන්ට කොහොම හරි
පරද්දනවා කියන එක. ඉතින් මමත් ෆුල් ඇටෑකින් මගේ මට ඇත්තරම ඒ සිටුවේෂන් එක මගේ ස්ටයිල් එකට හෙල්ප් වුණා. මොකද මට ටේලෙන්ඩස්ලත් එක බැට් කරන්න රංගනයගේ ඒ ඉනිං එක මම හිතන්නේ ඉතාමත්ම වැදගත් ඉනිං එකක්. එයා පැත්තේ හිටියේ නැත්තම් මට ඒ 100ට ගහන්න වෙන්නෙත් නැහැ. මොකද ලකුණු 149ක පාර්ට්නර්ෂිප් එක. ඔව්. මොකද අපි පස්සේ ඉඳලා අපිට පස්සේ හොඳ ස්ටාර්ට් එකක් සෙට් කරනවා ඒ පාර්ට්නර්ෂිප් එකකින්. ඔව්. ඉතින් මේ ඒක මම හිතන්නේ මේ පාර්ට්නර්ෂිප් එක රංගනයගේ රංගන මොකද පන්දුව දෝලණය වුණා හයියෙන් දාන හිටියා. කොහොමද අල්ලගෙන හිටියා? අල්ලගෙන හිටියා රංගනය හොඳටම බැට් කරා අල්ලගෙන හිටියා. තාම මගේ මතක තියෙනවා නංජි මම දැන් රංගනාගේ විකට් එකට පස්සේ අර ධම්මික ප්‍රසාද් ඇවිල්ලා කාලා ධම්මික තාම මතක් කරනවා ඒක. ඒ තරහටම ඇවිල්ලා හැබැයි බෝල් කරලා විකට් 4ක් කරන් දුන්නා. ඔව් මම හිතන්නේ අපි ඒක ඩ්‍රෙසින් රූම් එකේ මගේ අතින් ධම්මිකට පොඩ්ඩක් ඒ කියන්නේ බැන වැදුනා. ගහපු පාර මොකද? ගහපු පාර මොකද? මම ඒ අවුට් වෙන්න කලින් මම කිව්වා මෙතන ඔයාලට දැන් ෂෝට් බෝල් කරන්න යන්නේ. අතන එක්කෙනෙක් ඉන්නවා එතනට ගහන්න එපා කියලා ඊළඟ බෝලෙම එතනටම ගැහුවා. ඉතින් ඒකයි මට තරහ ගියේ. නමුත් එයා ඒ තරහව ඇවිල්ලා බෝල් කරලා විකට් 5ක් අරගෙන තරගය ජයග්‍රහණය කරන්න තරම් එයාගේ කැරක්ටර් එක පෙන්වනවා. මොකද ඒ වගේ පුද්ගලයෙක් ධම්මික ප්‍රසාද් කියන්නේ. ඔය 100% දෙනවා. ඔව් 100% දෙනවා. ගේම් නම් ගේම ඕන වෙලාවක 100% දෙනවා. එයා මම හිතන්නේ රිද්ම් එකේ ෆුල් රිද්ම් එකේ හිටියේ. අනිත් එක ඇත්තටම ඉංග්ලන්ඩ් බැට්ස්මන්ලත් එයා බෝල් කරපු විදිහට පුදුම වුණා. මොකද ඒ වෙලාවේ හොම්තට අවුව තියෙන වෙලාව නමුත් එයා බෝලේ සීම් කරා මම හිතන්නේ අන්ප්ලේයබල් බෝල ටිකක් දාලා පළවෙනි විකට් ටික ගත්තන් පස්සේ මම හිතන්නේ අපිට ඒ දිනන මාර්ගය පෙන්වලා දුන්නේ ධම්මික තමයි. දැන් එහෙම ගහපු පර්ෆෝමන්ස් එකෙන් මම අන්තිමට මොයින් අලි ජේම්ස් ඇන්ඩර්සන් සෑහෙන වෙලා අල්ලන් ඉන්නවා. මොකද හිතුනේ අන්තිම ඕරේ ශමින් දෙරංගට දෙන්නේ chance එකක් තියෙයි කියලා මම හිතන්නේ එතන මේ පොඩි ටැක්ටිකල් වරදක් කරන මොයින් අලි මේ එයා ස්ට්‍රයික් එක ගන්න නැතුව මේ මෙයාට දෙනවා. මොකද ලාස්ට් ඕවරේ අතර මෙයා ගන්න තිබුණ ස්ට්‍රයික් එක. නමුත් මේ ඒ වෙලාවෙත් ඒක තරඟ අතහැරලා තිබුණේ. මොකද ඕවර් සෑහෙන try කරා මම දැන් කරන්න පුළුවන් ඔක්කොම වගේ. ඕවර් 13ක් විතර මට මතක විදිහට බැට් කරා ඒ දෙන්න අන්තිම විකට් එක. මොයින් අලි පොඩි ටැක්ටිකල් වැරද්දක් කරා අන්තිම ඕවරේට ඉස්සෙල්ලා ඕවරේ අන්තිම බෝලේ මම හිතන්නේ 4ක් ලබා ගත්තා. 4ක් ලබාගෙන ඌට ස්ට්‍රයික් එක හම්බුන්නේ නැහැ අන්තිම ඕවරේට. ඉතින් මම ඇත්තටම වෙන කාවරි බෝල් කාන්න හිටියේ. නමුත් මට හිතුණා ඇන්ඩර්සන් ඉන්නෙන්දා ශමින් දෙරංගව දාමු කියලා. ඊට පස්සේ අපි කතා වුණෙත් ඇත්තටම ෂෝට් බෝල් කරන්න ඇන්ඩර්සන්ට. කොහොම හරි ෂෝට් බෝල් කරලා තමයි විකට් එක ගන්න ප්ලෑන් කරේ. නමුත් පස්වෙනි බෝලේ මම හිතන්නේ පස්වෙනි බෝලේ රංගනයට කැච් එක ගියා. මට අමතකයි එච්චර සතුටක් ආව මොනවද කරේ කියලා මතකත් නැහැ. මොකද අපි එච්චර මේ අර දිනන්න ඕනේ කියන මේකෙන් ගැහුවේ ඒගොල්ලන් එක්ක බැනගෙන ටීම්ස් දෙකම බැනගත්තා හොඳටම. එතකොට එච්චර රූල්ස් උත් එච්චර තද නැහැ. එතකොට හොඳටම බැනගත්තා. බැට්ස්මන්ලට බයිනවා, ඒගොල්ලෝ අපිට බයිනවා, අපි ඒගොල්ලන්ට බයිනවා. ඒ වගේ ගොඩක් හීටඩ් එක්ස්චේන්ජ්ස් ගියා. නමුත් ඒක මාර සන්තෝෂ වෙච්ච මැච් එකක් සහ දවසක්. Despite your profession, enhance your strategic thinking and elevate your management skills. Register now at BIMP campus to advance your career. මම 2014 ගෝල්ඩන් ඉයර් එක වෙන්න ඉංග්ලන්ඩ් සීරීස් වින් එකට වඩාම ඊට වඩා ප්‍රධානතනේ තමයි T20 World Cup වින් එක, ඒෂියා කප් වින් එක, බංග්ලාදේශ වල මම හිතන්නේ ඒ ගත කරපු කාලේ මම හිතන්නේ ඔයගොල්ලෝගේ හොඳම පීරියඩ් එක කිව්වොත් නිවැරදි. ඔව් 2014 දී අපි ඒෂියා කප් එක ජයග්‍රහණය කරා. අපි බංග්ලාදේශ වල මම හිතන්නේ මාස 3ක් විතර හිටියා unbeaten. මම හිතන්නේ ඔක්කොම මැචස් දින්න ටෙස්ට් මැච් දෙකයි වන් ඩේ සීරීස් එකක් ගෙව බංග්ලාදේශ එක්ක එකක් දිනුම් අපි සීරීස් එක. ඊට පස්සේ වර්ල්ඩ් කප් එකට ආපුවමත් අපි වර්ල්ඩ් කප් එක ජයග්‍රහණය කරා. I think 2014 එංගලන්තෙත් එක්ක අපි එංගලන්තයේදී ජයග්‍රහණය කරා සීරීස් එක පළමු වරට. 2014 දී තමයි මම හිතන්නේ මගේ අවුරුදු 17 ගෝල්ඩන් ඉයර් එක කියලා මම සලකන්නේ. 2009 වර්ල්ඩ් කප් එකේ ඉඳලා ෆයිනල් එකේ පෙරදුනා. 2011 ෆයිනල් එක ඇන්ජිට ගහන්න බැරි වුණ හින්දා පෙරදුනා කියලා ගොඩක් අය කියනවා. මොකද ඒ බැලන්ස් එක නැති වුණා ටීම් එකේ. ඊට පස්සේ 2012 මම ලංකාවේ ප්‍රේක්ෂකයෝ ඉස්සරහා මම දන්නේ තාම අමතක වෙනවා. මට තාම මතකයි ඇන්ජි ගහපු පැඩල් ස්විප් එක. ඇයි ඇන්ජි ගැහුවේ කියන එක තාම අපේ හිතේ තියෙනවා. එතකොට එහෙම තියාගෙන 2014 යනකොට මම දන්නේ පොඩි ලොකු චකිතයක් තියෙනද මේකත් පෙරදුනොත්. මොකද කුමායියා
මේ මහිලයගේ අන්තිම T20 World Cup එක ඊට පස්සේ ඒගොල්ලෝ ඉදීද නැද්ද කියලා දන්නේ නැහැ. එතකොට එහෙම chance එකක් මිස් කරන්න කොහොමද මේ T20 World Cup එකේ? ඔව් ඒක අපි ඇත්තටම ලොකු චකිතයක් තිබුණා ෆයිනල් එකට ආපුවම. මොකද අපි ඒ වෙනකන් හැම ටූර්නමන්ට් එකම ICC ටූර්නමන්ට් එකම හොඳටම කරපු කණ්ඩායමක් ඇවිල්ලා අපිට අවාසනාවකට ෆයිනල් එකේදී අපි පෙරදුනා. ලංකාවේදීත් මට මතකයි මට 2012 දී වෙස්ට් ඉන්ඩීස් එක්ක ඒ පීඩනයට මම ගත්ත ඩිසිෂන් එක වැරදුනා මට. මගේ ස්ට්‍රෙන්ත් එක මං එවලි බැක් කරේ නෑ. ඉතින් ඒකෙන් උත් අපි පරාජය වුණා. ඒ වගේම 2014 ආපුවම ආපහු ඉන්දියාව සමග තමයි ෆයිනල් එක ආවේ. ඉතින් මං හිතන්නේ අපි අන්ඩර්ඩොග්ස් හැටියට ගියේ. මොකද මම හිතන්නේ කවුරුත් හිතන්න ඇති කියලා අපි දිනයි කියලා. නමුත් මම හිතන්නේ අපේ බෝලර්ස්ලා මාර එෆර්ට් එකක් දැම්ම අන්තිමට ඒගොල්ලන්ව රන්ස් අඩුවෙන් තියාගන්න. ඒකෙන් තමයි අපිට තරගයේ ජයග්‍රහණය කරන්න පුළුවන් වුණේ. නමුත් අපේ හිත ඇතුලෙන් විශ්වාසයක් තිබුණා චකිතයත් එක්කම අපිට දිනන්න පුළුවන් කියලා. ඒකයි අපි දින්නේ. මොකද අපි නැත්තම් අපේ පවර් හීටර්ස්ලා කියලා කට්ටිය හිටියේ නෑ ගොඩක් මේ පොලාඩ්ලා ගේල්ලා ඒ වගේ ගහන්න පුළුවන් කට්ටිය. නමුත් අපි මොලේ පාවිච්චි කරලා අර ස්මාර්ට් ක්‍රිකට් ගහලා තමයි අපි මේ තරගාවලිය දින්නේ. ඉතින් අපි සෑහෙන සන්තෝෂ වෙච්ච දවසක් බංග්ලාදේශයේදී විශේෂයෙන්ම ඒ මාස 3ම අපි ඉතාමත්ම හොඳට කරා. ඇන්ජි 2011 World Cup එක ගත්තොත් ඔයාගෙත් හොඳ පීක් එක හිටපු වෙලාවක සෙමි ෆයිනල් එකේ ලංකාවේ ඔයා ඉන්ජර්ඩ් වෙනවා. එතකොට ගොඩක් අය කියනවා මේ ඒ ඇන්ජිව බැලන්ස් කරන්න ටීම් එක අපිට වෙනස්කම් 3-4ක් ෆයිනල් එක කරන්න වුණා. ඒකත් එක්ක ඒක තමයි පරදින්න ප්‍රධානම හේතුව කියලා. මම කියන්නේ නෑ මම ගහපු නැති ඉඳා අපි පෙරදුනා කියලා. නමුත් බැලන්ස් එකට ලොකු ඉෂුව එකක් ආවා. ඇත්තටම මම මොකද ඒක ලෝස් 10ම බෝල් කරනවා. ඔව් ඕවර්ස් බෝල් කරනවා. ඊට පස්සේ නම්බර් 6 7 ගිල්ල බැට් කරනවා. ඉතින් අපි සෙමි ෆයිනල් එකේ අවසනාවකට මං ෆීල්ඩ් එකේ ඉන්නකොට මං දුවන්න ගිහිල්ලා මගේ කොඩ්රිසෙප් එක ටෑ එකක් ආවා. ඉතින් ඊට පස්සේ මට ඒ දවස්වල රණ කෙනෙක් දුන්නා. ඉතින් ඒ දවස්වල මට ගිහිල්ලා බැට් කරලා මං ලකුණු 30ක් විතර ගහනවා. මේ අපිට ජයග්‍රහණය කරන්න මට උදව් වෙන්න පුළුවන් වුණා. දවස් දෙකයි තිබුණේ ෆයිනල් එකට. ඉතින් මට ඇවිද ගන්නත් බැරි වුණා හරියට සුමානියක් දෙකක් යනකම්. ඉතින් ටීම් එකත් ගියාද ෆයිනල්? ටීම් එකත් ගියා. ෆුල් ට්‍රයි එකක් දුන්නා ගහන්න මට ඇවිද ගන්නත් බැහැ එච්චරට. MRI එකේ පෙන්නවා එච්චරට දරුණුයි කියලා ඉන්ජරි එක. ඊට පස්සේ මට කරගන්න දෙයක් නැති වුණා අවාසනාවකට. ඉතින් ටීම් එකේ බැලන්ස් එකට අපිට 3-4 දිනක් මාරු කරන්න වුණා. කැප්ටන් ඇන්ජලෝ මැතිව්ස්ගේ මම හිතන්නේ 2014 ගෝල්ඩන් ඉයර් එක වුණා. නමුත් ඊට පස්සේ විශේෂයෙන්ම එක්ස්පීරියන්ස් ප්ලේයර්ස් රිටයර් වුණාට පස්සේ සංගමහල ඊට පස්සේ ඇන්ජි හිතන විදියට තිබුණු ගෝල්ඩන් සීරීස් එක මම හිතන්නේ මට හිතුනේ අර ඕස්ට්‍රේලියාත් එක්ක වෙච්ච ටෙස්ට් සීරීස් වින් එක. ඔව්. ඕස්ට්‍රේලියාත් එක්ක අපි 3-0 මෙහෙ දිනපු එක මම හිතන්නේ හුඟක් ලොකු සීරීස් එකක් අපිට ෆස්ට් ටයිම් අපි වයිට් වොෂ් කරේ ඕස්ට්‍රේලියන්ස්ලාව. ඒගොල්ලෝ නම්බර් 1 සයිඩ් එක තුන. නම්බර් 1 සයිඩ් එක. ඒගොල්ලෝ හිතුවේ නෑ එක්ස්පෙක්ට් කරේ නෑ අපි ඒක අපි දිනයි කියලා. මම හිතන්නේ හුඟක් යං අය කුසල් මෙන්ඩිස් ධනංජය ඩිසිල්ලා එතකොට ටීම් එකට ආව විතරයි. ඒගොල්ලන් ඉතාමත්ම හොඳට ක්‍රීඩා කරා. ඒ වගේම රංගන හේරත් as usual ඇන්ජිගේ කැප්ටන්සිගේ වැඩිම මැච් දිනවල දෙන්න රංගනයනේ. ඔව් අනිවාර්යයෙන්ම මම හිතන්නේ අපි ලංකාවේ ගහපු හැම මැච් එකක්ම වගේ රංගනය විකට් 5ක් ගත්ත නැති අවස්ථා බොහොම අඩුයි. ඒ වගේම එළියේ වුණත් අපිට අර හෝල්ඩින් ජොබ් එක කරා විකට් සීම් වෙනකොට වුණත් හෝල්ඩින් ජොබ් එක කරා. ඉතින් මම හිතන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ සයිලන්ට් හීරෝ කෙනෙක් හරි අන්ඩර්රේටඩ් ක්‍රිකටර් කෙනෙක්. අපි අතරම ක්‍රෙඩිට් දෙනවා මදි රංගන හේරට. විශේෂයෙන්ම අර අපි T20 World Cup එක ගැන ඇන්ජි ප්‍රධානතම හේතුව අර නිව්සීලන්ත වලට ඔයගොල්ලෝ 102කට අවුට් වුණාම මට ඒ ස්පෙල් එක මම හිතන්නේ ලංකා ඉතිහාසයේ වැදගත්ම ස්පෙල් එකක්. නැත්තම් අපිට ඉන්න බෑනේ සෙමි ෆයිනල් එකට. අනිවාර්යෙන් මම හිතන්නේ හුඟක් ඒක ඔයගොල්ලෝ හිතලා නැද්ද 102කට අවුට් වුණාම මේ මැච් එකේ මුකුත් කරන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම මොකද මේ නිව්සීලන්ත ඉතාමත්ම හොඳ කණ්ඩායමක් හිටියේ. බ්‍රෙන්ඩන් මැකලම් මම හිතන්නේ ඩැනියල් විටෝරිච් සෙල්ලම් කරා. රොස් ටේලර්ලා ඔක්කොම විලියම්සන්ලා ඔක්කොම සෙල්ලම් කරා. ඉතින් රංගනය ආයෙත් අර කිව්වා වගේ එයාගේ එක්ස්පීරියන්ස් එක යූස් කරලා මං හිතන්නේ කවුරුත් හිතයි කියලා රංගනය වගේ එක්කෙනෙක් T20 වල ඔච්චර පර්ෆෝමන්ස් එකක් දෙයි කියලා. නමුත් එයා බේසික්ස් කරේ. එයා එක තැනකට බෝලේ දැම්මා. බෝලේ පොඩ්ඩක්
ටර්න් වුණා විකට් එකේ හෙල්ප් එකක් තිබුණා. ඊට පස්සේ එයා දිගටම ඒ දේ කරගෙන අපිට විකට්ස් අරන් දුන්නා. අපි ඇත්තටම හිතුව නැති මැච් එකක් තමයි ඒකත් ජයග්‍රහණය කරන්න. නමුත් වාසනාවකට පුළුවන් වුණා කරගන්න. ඒක ආපු ගමන් අර ඒ ට්‍රෙන්ඩ් එකටම ඉතුරු ටික ඔක්කොම ආවා. ඔව්. ඇන්ජි ඔයාගේ කැරියර් සම් හයිලයිට්ස් ගැන කතා කරොත් එහෙම හැමෝම කතා වෙන දෙයක් තමයි මේ චන්දිමාල්ගේ ලෝඩ්ස් 100 එකේ විෂුවල් ඒ වීඩියෝ එක තාම ඉඳලිట్లా යනවා. මෙහෙම ඇන්ජි මෙහෙම කරනවා, තට්ටු කරනවා. ඇත්තටම ඒ ගැන මොකද කියන්න තියෙන්නේ? ඒ ගැන ඇත්තට මගේ ඔළුවේ ඒ වෙලේ වැඩ කරේ ලෝඩ්ස් කියන්නේ සුවිශේෂ ක්‍රීඩාංගණයක්. ඉතින් ලෝඩ්ස් වල 100ක් ගහනවා කියන්නේ ප්ලේයර් කෙනෙක්ට සුවිශේෂී අවස්ථාවක්. ඉතින් මම චන්දිට කිව්වේ ඒ වෙලේ චන්දි අපිට මම පොඩි ඇරගන්ස් එකක් තිබුණා. මම ඒ දවස්වල මෙතන මම වයිස් කැප්ටන් උත් එතකොට නමුත් අර ඇරගන්ස් එක හින්දා මම කිව්වා චන්දිට මේ අන්තිම ඕවර්ස් 2-3 වෙනකන් ප්‍රශ්නයක් නැහැ. ඔයා try එකක් දෙන්න මම ඊට පස්සේ බලන්න කෝල් එක බෝල් දෙකෙන් ඉවර කළා දාන්න. ඉතින් මම එහෙම චන්දිට කිව්වම චන්දි ඊට පස්සේ එක අවස්ථාවකදී කිව්වා ඇන්ජි මේක අපි අතහැරලා දාලා මැච් එක ගහමු කියලා. ඊට පස්සේ මම ඒත් එයාට කිව්වා නෑ අන්තිම ඕවර් 2-3 වෙනකන් ඔයා try එකක් දෙන්න මේ කියලා. ඉතින් ඩ්‍රෙසින් රූම් එකේ පොඩ්ඩක් පැනික් වෙලා තිබුණා. ඒක මම ඇත්තටම ඊළඟ දවසේ හයිලයිට්ස් එකේදී තමයි ඒක දැක්කේ. මොකද ඊට පස්සේ අපි දිනලා ගියන් පස්සේ ඩ්‍රෙසින් රූම් එක ඇතුලේ කිසිම දෙයක් කතා වුණේ නැහැ. මට මුකුත් කිව්වේ නැහැ කවුරුත්. නමුත් මම ඊට පස්සේ දැක්කා මේ හුඟක් දිශාන අය මට කරන්න කියන එක. නෑ ඇත්තටම දැන් මොකද එතන මේ පොඩි හීටඩ් ආගියුමන්ට් එකක් වුණා මොකද ඉංග්‍රීසි ප්ලේයර්ස්ලාත් එක්කත් එකනේ. ඔව් ඒ ඉංග්‍රීසි ප්ලේයර්ස්ලාත් එක්ක ඒගොල්ලෝ ඉක්මනට ඉවර කරන්න කියලා නැත්තම් නෑ ඒගොල්ලන් ඉතින් කියපු දේවල් කියන්න බෑ මෙතන. හැබැයි මට ඇවිල්ලා බැන්නා. ඉතින් මමත් ඒ දවස්වල ඉතින් අහන්න නැති ඉඳ මමත් බැන්නා ඒගොල්ලන්ට. කෙවින් පීටර්සන් එක්කයි පොඩ්ඩක් ඒ දවස්වල එච්චර රූල්ස් උත් අද නෑ. ඉතින් බැනගත්තා. දෙගොල්ලන් බැනගත්තා. මං කිව්වා ඉතින් ඔයගොල්ලන් වැඩක් බලන් ඉන්න මේක අපේ වැඩක් නේ මේ කියලා එම කියලා මේ ඊට පස්සේ අවසානයේදී චන්දි 100 ගැහුවා. ඉතින් මම හිතන්නේ අපි හැමෝම සතුටුයි ඒකට. විශේෂයෙන්ම මේ දැන් ඇන්ජලෝ මැතිව්ස් හැටියට එදා ඒ කරපු දේ බලනකොට මොකද සීනියර් ප්ලේයර් කෙනෙක් විතර බලන්නේ පර්සනල් මයින්ඩ්ස්ටෝල් එක නෙවෙයි ටීම් එකේ දැන් ඒක වෙනස් විදිහට දකින්න. ඔව් අනිවාර්යෙන්ම මම හිතන්නේ මම ඒ වෙලේ ඒ ඩ්‍රෙසින් රූම් එක පැනික් වෙච්ච එක මම හිතන්නේ හරි. මොකද අපි ඇත්තටම මොකද ක්‍රිකට් කියන්නේ අවිනිශ්චිත ක්‍රීඩාවක්. අවිනිශ්චිත ක්‍රීඩාවක් අනිවාර්යෙන්ම මම මේකයි කිව්වේ ඒ දවස්වල මම තරුණයි මම ඇවිල්ලා අවුරුද්දයි 2යි. ඉතින් ඒ අර ඇරගන්ස් එක තිබුණා. ඉතින් දැන් සීනියර් ඒ කියන්නේ පරිණත වෙන්න අපි දන්නා හැමදේ මයිල්ස්ටෝන්ස් වලට වඩා තරගයක් දිනන එක තමයි අත්‍යවශ්‍ය අපේ ඉලක්කය විය යුත්තේ. ඉතින් මම ඒක අන්ඩර්ස්ටෑන්ඩ් කරනවා මේ පැනික් වුණ එකට මේ ප්ලේයර්ස්ලා ඔක්කොම ටික. මොකද මම හිටියත් සමහරවිට දැන් මම ඒ දේ කරන්න පුළුවන්. මොකද මම දැන් හිතනවා මේක අපි මැච් එක දිනන්න ඕනේ ඉස්සෙල්ලා කියලා මයිල්ස්ටෝන් එකට වඩා. නමුත් ඒ වෙලේ මගේ ඔළුවේ තිබුණේ මේක සුවිශේෂී අවස්ථාවක් ක්‍රීඩකයෙක්ට. ඉතින් එයා ඒක ලබා ගත යුතුයි කියලා. ලෝකේ බවුන්ඩරි වල කැච් අල්ලන මේ සෙල්ලම එළියට ගිහිල්ලා අල්ලනවා නම් මනම් ඒ ඔක්කොම ඒ නීති වෙනස් වෙනකොට කතා වෙන්නේ ඇන්ජලෝ මැතිව්ස් 2009 වර්ල්ඩ් කප් එකේ ගත්ත කැච් එක. දැන් ඕක ඊට කලින් ප්‍රැක්ටිස් කරලා තිබුණාද එහෙම අල්ලව නැත්නම් මොකද ඒ දවස්වල ඇන්ජි පොඩක් දුවලා පැනලා අල්ලන කාලේ. ඕ නෑ ප්‍රැක්ටිස් කරන්න කියලා ඒ වගේ දෙයක් කරන්න අමාරුයි. මම හිතන්නේ ප්‍රැක්ටිස් කරන්න පුළුවන් මෙහෙම කැච් එකක් අල්ලලා උඩ දාලා එළියට කියලා. දැන් එහෙම කරනවනේ. දැන් එහෙම කරනවා. නමුත් ප්‍රැක්ටිස් කියලා කරන්නේ නැහැ ඒ දවස්වල. නමුත් අර දුවලා පැනලා ඉන්න කාලේ ඉඳ ඇත්තට මම දැනගෙන හිටියෙත් නැහැ. ඉතින් මම හිතුවේ බවුන්ඩරි ලයින් එකෙන් එහා කකුල තියාගෙන බෝලේ අල්ලන්න බෑ කියන එක විතරයි මගේ ඔළුවේ තිබුණේ. ඉතින් ඇත්තටම රූල් එකක් කවුරුත් දැනගෙන හිටියේ නැහැ. ඊට පස්සේ තමයි ඒක චේන්ජ් වුනේ. නමුත් ඒකත් ඉතින් එක් අවස්ථාවක් යම් කිසි දෙයක් කරපු ලොකු විශේෂයක් වුණු මේකක් අවස්ථාව. දැන් ඇන්ජි තව ඒ වගේ ගෝල්ඩන් මොමන්ට් එකක් තමයි ලසිත් මාලිංගත් සමග MCG අපි හැමදාම කියන්නේ MCG මිරකල් කියලා. මේ ඕස්ට්‍රේලියාව වගේ සයිඩ් එකක් මම හිතන්නේ මට මතක ඉදිරිය වගේ ෆස්ට් ඕස්ට්‍රේලියාවේ ගේම් එක. එතකොට 106ට 17ට 8ක් I think අපි සාමාන්‍යයෙන් මතර ගොඩක් ක්‍රවුඩ් උත යන්න ගියා. ඒ කියන්නේ මාලි එනකොට තිබුණාද පොඩි ප්ලෑන් එකක් දීලා මොනවා හරි කරමු කියලා මේක. කිසිම ප්ලෑන් එකක් තිබ්බේ නැහැ. තරගය ජයග්‍රහණය කරන්න ඇත්තටම අපි ඔළුවේ තිබුණේ නැහැ කිසිම දෙයක්. මොකද ඇත්තටම ඒ වගේ අවස්ථාවකදී ඉඳන් තරගය ජයග්‍රහණය කරනවා කියන්නේ ඇත්තටම ඉතින් මිරකල් එකක් වගේ දෙයක් තමයි. මොකද
ලකුණු තව 120ක් විතර ගහන්න තිබුණා. විකට් දෙකයි තිබුණේ. ඔස්ට්‍රේලියානු, ඒ කියන්නේ ප්‍රබල ඔස්ට්‍රේලියානු කණ්ඩායම මගෙත් ෆස්ට් ටයිම් මේ ඔස්ට්‍රේලියාව වල ගහන්නේ. ප්ලෑන් එකක් තිබ්බේ නෑ. එකම දේ අපි කරේ පවර් ප්ලේ එක ගත්තා. එතකොට තිබ්බා ওই බැටිං පවර් ප්ලේ කියලා එකක්. නමුත් පවර් ප්ලේ එක අරගෙන අර නමට ගත්තේ පවර් ප්ලේ එක. හැබැයි ඊට පස්සේ තමයි අපේ ඔළුවටත් ආවේ මේ දිගටම මේ පවර් ප්ලේ තමයි තිබ්බේ කියලා. මොකද කියන්නේ අරුන් ළඟ තමයි ඔක්කොම ළඟ ෆීල්ඩර්ස්ලා හිටියේ. ඉතින් එක්කෙනයි දෙන්නයි කොහමත් හිටියේ. නමුත් අර නමට පවර් ප්ලේ එක අරගත්තම ওই පවර් ප්ලේ කිව්වම පොඩි ඇඟට එනවා. ඉතින් පොඩ්ඩක් ගහන්න වගේ. ඉතින් අපි බැලුවා පවර් ප්ලේ එක අරගෙන අපි පොඩ්ඩක් ගහලා බලමු කියලා. රිකි පොන්ටිං, මයිකල් ක්ලාර්ක්, ජොන්සන්, මෙතන හොඳම කණ්ඩායම, ෂේන් වොට්සන්ලා ඔක්කොම හිටියා. ලසිතුත් ගැහුවා හොඳ පාරවලට. මම ලසිත් ඒ වෙලාවේ සාමාන්‍යයෙන් අංජි ඒ කියන්නේ වාගේ නෝමල් අපි දකිනවා ටේලෙන්ඩව ශීල් කරන් සෙල්ලම් කරනවානේ. මෙතන ඔයා එහෙම කරේ නෑ. ඒ කියන්නේ ඒක ලකුණු වැඩි හින්දා 220ක් තියෙන හින්දා එකක් ඇවිල්ලා ලකුණු වැඩි හින්දා මොකද ශීල් කරලා මට තනියමම ඔය 120 ගහන්න බෑ ඔය ඕවර් ගහන්නේදී. ඉතින් කවුරු හරි එක්කෙනෙක් එහාපැත්තෙන් සපෝට් එකක් දෙන්න ඕනේ. ලසිත් එකම දෙයයි කිව්වේ මට යාට ජොන්සන්ට ටිකක් ෆේස් කරන්න අමාරුයි. මමත් කිව්වා ඉතින් මමත් ගහලා නැහැ ජොන්සන්ට මගෙත් ෆස්ට් ටයිම්. නමුත් මම පිටිකරු හැටියට මම කිව්වා මම එයාව ගන්නම්. එයාට සිංගල්ස් ගන්න ඕනේ නැහැ. මම ලසිත් කිව්වා මනිත් අනිත් හැම එක්කෙනාම මට ප්‍රශ්නයක් නැහැ. ජොන්සන්ට විතරක් ඔයා මේව කරන්න මේ බැට් කරන්න කියලා. නමුත් ලසිත් මම හිතන්නේ 6 ගහන ගාන එක මම 6ට ගැහුවා. ඉතාමත්ම හොඳට බැට් කරා. මටත් වඩා හොඳට බැට් කරා ඒකෙදි. ඉතින් අපි දෙන්නම ඊට පස්සේ ගහන්න ගත්තා. ඉතින් පොඩ්ඩක් සීරියස් වුණේ අන්තිම ලකුණු 20 දී වගේ තමයි පොඩ්ඩක් සීරියස් වෙන්න ගත්තේ. ඒගොල්ලොමුත් පොඩ්ඩක් බය වෙන්න ගත්තේ. මොකද ඒගොල්ලන් අපිට දැන් අපි ඒගොල්ලෝ හිතන්නේ මේ කොයි වෙලාවරි අවුට් වෙයි. මොකද ඒවන අපි සාමාන්‍යයෙන් මොකද ඒගොල්ලන් ටිකක් අපිව විහිළුවට ලක් කරලා නිකන් අර මේ අර having fun විහිළු කර තමයි අපිත් එක්ක ගැහුවේ. මොකද ඒගොල්ලන් හිතුවේ මේගොල්ලන් දෙන්නත් ඔහම අවුට් වෙලා ඇයි කියලා. නමුත් හුඟක් ප්‍රේක්ෂකයොත් ග්‍රවුන්ඩ් එකෙන් ගියා. ඊට පස්සේ කවුරුත් හිතුවේ නෑ අපි දිනයි කියලා. නමුත් අන්තිම ලකුණු 20ට වගේ ආපුවම තමයි අපි සීරියස් වුණේ. අපි ඒත් හිතුවා අපි ගහපු විදිහටම අපි ගහගෙන යන්. වැඩි දේවල් හිතන්න ඕනේ නෑ කියලා. ඒ මැච් එක ඉතින් ඉවර කරන ගමන් කොහොම ළඟට ගෙනලා මාලි රන් අවුට් වුණාම මොකද හිතුනේ? ඔව් ඇත්තටම ඒකේ රන් අවුට් වුණාම ලොකු කනගාටුවක් ආවා. මොකද මේ අපිට ලේසියෙන්ම එතකොට ඒ ලකුණුයිනේ තියෙන්නේ. එතකොට ඒක ලේසියෙන්ම ගහලා ඉවර කරන්න පුළුවන්. නමුත් අර පැනික් කරගත්තා. පැනික් වුණා අපි. ඒ ලකුණ ගහන්න මෙච්චර ගහලා 100 ගාණක්ම ගහලා ඒ ලකුණ ගහන්න පැනික් වුණා. ඉතින් අපි අර තරඟේ කොහොමරි ජයග්‍රහණය කරන්නනේ අන්තිම ලකුණ ඉතින් ගහන්න ඕනේ. ඉතින් ඒකෙදි රන් අවුට් වුණා. හැබැයි මුර්ලියා ඇවිල්ලා ඒ ලකුණ අන්තිමට 4ක් ගැහුවා. ඇන්ග්‍රි මොමන්ට්ස් ඇන්ජලෝ මැතිව්ස්ගේ කරියර් එකේ. එතකොට මට මුලින්ම මගේ නිකන් පරණ මතකයට යන්නේ අර ඔස්ට්‍රේලියාවේ මැක්ස්වෙල් එක්ක පොඩ්ඩක් අර ගන්නවා මහිලා අයියා මොකද්ද කියනවා. ඊට පස්සේ මම ග්ලෝබලි හැමෝම දන්න මොනවද කිව්වේ කියලා. බට් මේ ඇතර මට මගේ අතර තියෙන ඒක තමයි ෆස්ට් අර ග්ලෝබල් ඇන්ජිගෙත් නිකන් ඇවිල්ලා ඉන්නෝල් වෙලා වෙච්ච ඉන්සිඩන්ට් එක. අපි ඒවලේදී ඇත්තටම අපි මොකොත් මැක්ස්වෙල්ට කිව්වේ නෑ. අපි ඇත්තටම හැබැයි ටැක්ටිකල් දෙයක්ද සමහරට වෙලාව ගත්තා. මට මතකයි 12ක් ගහන්න තිබ්බා 4 2ක් අපි ඕනකමින් පරක්කු කරන්න නෙමෙයි ඒක කරේ. අපි කරේ ඇත්තටම අපිට 4 2ක් ගැහුවන් පස්සේ අපි මමයි මහලයයි ලසිත් මාලිංගත් ආවා සීනියර් ප්ලේ කෙනෙක් හැටියට. මොකද්ද දාන ඊළඟ බෝලේ කියලා කතා කරන්න ආවේ. 4 දෙනාම ඒක එතන කතා වෙනකොට මැක්ස්වෙල් ඇවිල්ලා බැන්න අපිට. ඉතින් අපි බැන්න ඊට පස්සේ ආයි. මොකද එහෙම අයිතිය කාටවත් බනින්න අයිතියක් නැහැ කාටවත්. ඉතින් අපිත් බැන්න. මං කිව්වාගේ ඒ දවස්වල එච්චර රූල්ස් තද නැහැ. ඉතින් බනින එක සාමාන්‍ය දෙයක් ඒ දවස්වල. ඉතින් දෙගොල්ලම බැනගත්තා. ඉතින් මැච් එක ඉවරලත් මම හිතන්නේ ෂේක් හෑන්ඩ්ස් කරනකොට සෑන් වෙලා තිබ්බනේ. ඒකත් ගියා. ඉතින් අපි ඒකෙදිත් ආයි බැනගත්තා. ඊට පස්සේ ඉවරයි ඉතින් එතනින්. ඊට පස්සේ මම ඇන්ජි තරහ ගියා කියන්නේ මම දැන් ඒක කනගාටුවද මම දන්නේ. අපිට තියෙන ලොකුම ඉන්සිඩන්ට් එක තමයි ටයිම් අවුට් ඉන්සිඩන්ට් එක. මම හිතන්නේ ඇන්ජි දැන් හැරලා බලනකොට එදා ඒ දේවල් ගැන මොකද හිතන්නේ? කියන්නේ කො ඇන්ජි රියැක්ට් කරා වැඩිද මන්ද එහෙම ඇන්ජි කියන්නේ එතන උනේ කලකිරීමද මේ මුනේ මොකද්ද එතන එකපාරට? නෑ ඇත්තටම තරහාවක් ආවා. මොකද මගේ අතේ කිසි වරදක් නැති හින්දා. මොකද මම ඒකයි වීඩියෝ එකත් මම ඊට පස්සේ එළියට දැම්මේ විනාඩි 2ක් පරක්කුනේ නැහැ මම එතන ක්‍රීස් එකට යන්න. අම්පයර්ස් කිව්වේ මම විනාඩි 2ක් පරක්කු වුණා කියලා ක්‍රීස් එකට එන්න. නමුත් ඒ වෙලේ වෙච්ච දේ දැක්ක හැමෝම මම මුෂ්ෆිකටත් කිව්වා මගේ හෙල්මට් එක ගැලවුණා මම මාරු කරන්න ඕනේ කියලා. ඊට පස්සේ මම ඩ්‍රෙසින් රූම් එකේ පැත්තට හෙල්මට් එක ඉල්ලුවම
මේගොල්ලන් අපීල් කරා. ඉතින් මම දන්නේ නැහැ ඒක ටාගට් කරලා කරාද කොහොමද කියලා. නමුත් ඒ අවස්ථාවේදී ඉතින් ඇත්තටම ලොකු තරහක් ආවා. මොකද ඒ වගේ වැඩක් කරන්න මොකද ඇන්ජිත් අර කම්බැක් එකක් දීලා වර්ල්ඩ් කප් එකට අවිල්ලා අපේ ක්‍රූෂල් මැච් එකක් අනිත් එක ක්‍රූෂල් වෙලාවකදී ඉතින් මේ මම ඒක ප්‍රෙස් එකෙත් මම ඒ දේවල් කිව්වේ. මොකද සාමාන්‍යයෙන් මම හිතුවා ඒ ප්‍රෙස් එකේ ඇන්ජි කියපුවට ඇන්ජිව බෑන් කරා කියලා. මම ඒකට මට මතකයි මම ප්‍රෙස් එක එදා අපි හිටියාම මම කෝල් කරලා කාටරි කිව්වා ඇන්ජි දුන්නා මම නම් හිතන්නේ ICC එකෙන් බෑන් කරනවා. නමුත් මම හිතන්නේ ඇන්ජිගේ පැත්තේ සාධාරණ තිබුණු හින්දා මගේ වැරද්දක් නැති හින්දා. මොකද ඊට පස්සේ මට අම්පයර්ස්ලා මොකද අම්පයර්ස්ලා කිව්වේ ඔයා මේ පරක් වුණා ග්‍රීස් එකට එන්න මේක කැඩෙන්න කලින් කියලා. ඒක තමයි මම ඒක තමයි හිතන්නේ. මොකද අම්පයර්ස්ලට මීට වඩා ඉන්වෝල්ව් වෙන්න තිබුණා. අම්පයර්ස්ලා කිව්වේ තර්ඩ් අම්පයර් කිව්වා කියලා මම විනාඩි 2 පරක් වෙලා ආවේ කියලා. නමුත් මම ඒගොල්ලන්ට වීඩියෝ එක පෙන්නුවා මේගොල්ලෝ පිළිගත්තා. ඊට පස්සේ තිබුණේ 1.56ද 1.55ද තවත් තප්පර 5ක් 6ක් තිබුණා. මම එතනට ක්‍රීස් එකට ගිහිල්ලත්. ඉතින් මට ඒකයි මම මේ අම්පයර්ස්ලට කිව්වේ ඕගලන්ට මීට වඩා ඉන්වෝල්ව් වෙන්න තිබුණා. මොකද මේ එකක් ඇවිල්ලා මේක මේ මගේ හෙල්මට් එක ඕගලන් උත් දැක්කා මගේ කැඩිලා. මම මේ එතන කඩාගෙන ආපු එකක් නෙමෙයි. එතනට ඇවිල්ලා ඒ කැඩුනේ. අනිත් එක විනාඩි 2ක් ගිහිල්ලා නැහැ මේ පෙන්නන්න කියලා මම ඉදිරියේ අම්පයර්ස්ලට මැච් එකකින් පස්සේ පෙන්නුවා. ඊට පස්සේ ඒගොල්ලෝ පිළිගත්තා. ඒගොල්ලෝ සමාව ඉල්ලුවා. නමුත් ඒගොල්ලන් අද වෙනකන් ප්‍රෙස් රිලීස් එකක් මොකුත් දුන්නේ නැහැ. නමුත් මම කිව්වා වගේ මම ප්‍රෙස් එකේ කතා කරපු විදියට සාමාන්‍යයෙන් නම් මම බෑන් වෙන්න ඕනේ. නමුත් ඒගොල්ලන් බෑන් කරන්න ඒක බෑන් කරේ නැත්තේ ඒගොල්ලන්ගේ අතේ වරද කියලා ඒගොල්ලන් දන්න හින්දා. Despite your profession, enhance your strategic thinking and elevate your management skills. Register now at BIMP campus to advance your career. ඉන්ජරිස් ගැන කතා කරොත් මම හිතන්නේ ලංකාවේ වැඩිම ඉන්ජර්ඩ් වෙච්ච ක්‍රීඩකයෙක් කියලා කියන්න පුළුවන් එක අවස්ථාවක. ඒ කියන්නේ ලංකා මිනිස්සු සමහරලාට හිටියා ප්‍රේ කර කර හිටියා ඇන්ජි ඉන්ජර්ඩ් වෙන්න එපා කියලා. ඒ තරම් මේ ඕනේ ඇන්ජි කොහොම හරි ක්‍රීඩා කරන්න. ඒක ඔයාගේ කරියරයකට මම හිතන්නේ 2014න් පස්සේ මම 2014 වැඩිම මේ ලකුණු ගහපු ක්‍රීඩකයාට පස්සේ ඒ පස්සේ තමයි ඒ ඔක්කොම පටන් ගත්තේ. ඔව් ඒක තමයි. මම ඒ දවස්වල ඉතින් අර කැප්ටන් හින්දා වර්ක් ලෝඩ්ස් ගැන කිසිම දෙයක් බැලුවේ නැහැ. one day T20 ටෙස්ට් තුනම ෆෝමැට් සෙල්ලම් කරා. ඒ තුනේම බෝලුත් කරා. ඉතින් අර වර්ක් ලෝඩ් එක වැඩි වෙලා ඒ කියන්නේ එක කාලයක් තිබුණා 2009 ඉඳන් 2016 18 වෙනකන් වගේ මම දැක්ක ස්ටැට් එකක් මම තමයි ලෝකේ වැඩියෙන්ම ක්‍රිකට් ගහලා තියෙන්නේ කියලා. ඉතින් මම ඒ ඇත්තටම සමහර වෙලාවට ෆිසියෝස්ලා කිව්වත් පොඩි අමාරුකම් තියෙද්දි මම තරගය ජයග්‍රහණය කරන්න ඕනේ හින්දා බෝලුත් කරා. ඒ තරගය ගැහුවා. ඒ වගේ ඉතින් අර සමහරලාට අහන්න නැතුව සමහර වෙලාවට ක්‍රීඩා කරා. මොකද ඒ අර තියෙන enthusiastic enthusiasm එකකින් හින්දා. ඉතින් අර ඒකෙදි මම work load එක ගැන වැඩි worry වුණෙත් නැහැ. වැඩි බැලුවේ නැහැ. ඉතින් ඕක තමයි පස්සට යන්න ඉන්ජරිස් හුඟක් වැඩි වුණේ. මොකද මට කාලයක් තිබුණේ නැහැ හොඳට ට්‍රේන් කරලා මම ඇත්තටම 2018න් පස්සේ තමයි පටන් ගත්තේ හරි මගේ ට්‍රේනින් රෙජිම් එක වෙනස් කරන්න. මොකද මට තේරුණා මේ දැන් තියෙන ඩිමාන්ඩ් එකත් එක්ක මගේ ට්‍රේනින් එක මම වෙනස් කර යුතුයි කියලා. ඉතින් ඊට පස්සේ ඩිල්ෂාන් එක්ක අපේ ට්‍රේනර්ත් එක්ක මම 2018 තමයි හරියට පටන් ගත්තේ. මගේ ට්‍රේනින් ඔක්කොම වෙනස් කරා. ඩයට් එකේ ඉඳන් ඔක්කොම වෙනස් කළා. ඉතින් මං ඉන්ජරි සෑන්ඩ් අඩු කරගන්න පුළුවන් වුණා 2018න් පස්සේ. ඇන්ජි 2008 9 යන ඒ කාලේ ආපු අපේ ගෝල්ඩන් ක්‍රිකට් එරා එකේ ආපු අන්තිම ක්‍රීඩකෙක් ඔයා. දැන් ඔයත් රිටයර් වෙනවා. ඔයාගේ මොකක්ද ඇසස්මන්ට් එක? අපි හොඳ තැනක ඉන්නවද? මොකද අපි දැන් මේ අවුරුදු අවසාන අවුරුද්දේ අපි යම් තැනකට ආපහු ඇවිල්ලා තියෙනවා. මොකක්ද ශ්‍රී ලංකා කරන්ට් ක්‍රිකට් එක ගැන වගේ? ඇත්තටම මං හිතන්නේ මේ දැන් අන්තිම අවුරුදු දෙකේ සනත් අයියා කෝච් කරන්න ගත්තන් පස්සේ සහ උපුල් තරංග ඇතුළු ඒ කමිටුව මම හිතන්නේ මේ ක්‍රිකට් එක වෙන ලෙවල් එකකට ගෙනල්ලා තියෙනවා. මොකද මට ඒක කියන්න පුළුවන්. මොකද මම හැම ජෙනරේෂන් එකේම මම හිතන්නේ 2008 ඉඳන් මං හැමදේම මං එක්ස්පීරියන්ස් කරා. නමුත් මේගොල්ලන්ගේ විශේෂත්වය තියෙන්නේ කමියුනිකේෂන් එක. කමියුනිකේෂන් එක තමයි මම හිතන්නේ හුඟක් ඉම්පෝටන්ට්. සීනියර් වුණත් පොඩි වුණත් පළවෙනි මැච් එක ගැහුවා වුණත් කමියුනිකේට් කරන්න මගේ ප්ලෑන් එක නොවෙන්න පුළුවන් සිලෙක්ටර්ස්ලගේ ප්ලෑන් එක. නමුත් කතා බහ කර යුතුයි අපි. කතා බහ කරලා මේක මේ කාත් එක්කවත් තරහ වෙලා කරගන්න
අවශ්‍ය දෙයක් නෙමෙයි මේක කතා බහ කරලා විසඳන්න පුළුවන් හැම ප්‍රශ්නයක්ම. ඉතින් මේ කමියුනිකේෂන් එක හරි ක්ලියර්. සනත් අයියා ඒ ප්ලේයර්ස්ලව හැන්ඩල් කරන විදියත් හරිම ක්ලියර්. ඒ වගේම සිලෙක්ටර්ස්ලත් ප්ලේයර්ස්ලත් එක්ක කමියුනිකේට් කරනවා. මාත් එක්ක කමියුනිකේට් කරලා තිනවා. ප්ලේයර්ස්ලත් එක්ක කමියුනිකේට් කරනවා. මම හිතන්නේ ඒක තමයි මේ ඔක්කොම රිසල්ට්ස් අනිත් පැත්තේ එන්නේ. මොකද අපි ඔක්කොම එක ලයින් එකකට ගියා නම් අපි ඔක්කොම එක පැත්තකට ගියා නම් මේ ක්‍රිකට් එක ඉතාමත් ඉක්මනින් දියුණු වෙනවා. නැතුව අපි ඔක්කොම එක එක පැති වලට මේ අදින්න ගත්තොත් අපි වෙන කෙනෙක් ෆේල් වෙනකම් බලන් හිටියොත් සිලෙක්ටර්ස් අර බැන බැන හිටියොත් කෝච්ට බැන බැන හිටියොත් ඒගොල්ලන් ප්ලේයර්ස් අර බැන බැන හිටියොත් මේක ගොඩ ගන්න හරි අමාරුයි. නමුත් අන්තිම අවුරුදු දෙකේදීම දැන් ටෙස්ට් අපිට ටෙස්ට් සයිකල් එකේ අන්තිම සයිකල් එකේ අපිට ෆයිනලිස්ට් වෙන්න chance එකක් තිබුණා. එච්චර හොඳට ක්‍රීඩා කරා අපි. ඒ වගේම one day T20 වල හොඳටම කරා. ඉතින් ඒ පේනවා ඒකෙන් මේ ක්‍රිකට් අපි හොඳ ක්‍රිකට් එකක් සෙල්ලම් කරලා තිනවා. ඒ ක්‍රිකට් එක අපි හොඳට සෙල්ලම් කරන්න ඒ වාතාවරණය හැදිලා තියෙන්න ඕනේ. ඉතින් ඒ වාතාවරණය තමයි මම ඒ වාතාවරණය ගැන තමයි මම කතා කරන්නේ සනත් අයියයි උපුල් ඇතුළු කමිටුව ඒ වාතාවරණය සකස් කරලා තියෙනවා ප්ලේයර්ස්ලට ගිහිල්ලා ෆ්‍රී එකේ සෙල්ලම් කරන්න. ඉතින් මම හිතන්නේ ඒක තමයි මම දකින විශේෂත්වය. අංජිවා මම දැක්ක මෑතකදී ඩොමෙස්ටික් ක්‍රිකට් ගහනවා ශ්‍රී ලංකා ක්‍රීඩා වලින්ට බලාපොරොත්තු තියාගන්න පුළුවන් අලුත් ක්‍රීඩකයෝ ඉන්නවද? මොකද සමහරවිට අපි ඉන්දියාවේ අවුරුදු 14 15 ඇවිල්ලා ඒ ගහන මේවා දැක්කම ශ්‍රී ලංකාවේ අපිට මේ වගේ අය නැත්තේ අය කියන වගේ පොඩි හැඟීමක් එනවා. නෑ මං හිතන්නේ අපි ඉන්නවා. අනිවාර්යෙන්ම ඉන්නවා. අපි කවදාකවත් හිතන්න හොඳ නෑ අපිව රිප්ලේස් කරන්න තව ප්ලේයර්ස්ලා නෑ කියලා. අනිවාර්යෙන්ම ඉන්නවා. පොඩි කාලයක් සමහරලාට යන්න පුළුවන්. නමුත් අපේ තියෙන ටැලන්ට් එකත් එක්ක අපි හරියට ඒගොල්ලන්ව බලාගත්තොත් හරියට ඒ ඔපචුනිටිස් දුන්නොත් හරියට ඒ කොන්ෆිඩන්ස් එක දුන්නොත් ඕනතරම් ප්ලේයර්ස්ලා ඉන්නවා රිප්ලේස් කරන්න. අංජි ඔයා ක්‍රිකට් පටන් ගන්නකොට තිබුණු ක්‍රිකට් එක නෙවෙයි දැන් තියෙන්නේ. දැන් විශේෂයෙන්ම ලොකු සෝෂල් ප්‍රෙෂර් එකක් තියෙනවා. විශේෂයෙන්ම සෝෂල් මීඩියා තියෙනවා. ගොඩක් බැනුම් අහන්නත් ලෑස්ති වෙන්න ඕනේ. ඒ කියන්නේ අද ගෙවුවොත් අද හොඳ කියනවා. ඒ වගේම මේකට කොහොමද සූදානම් වෙන්නේ? විශේෂයෙන්ම අපි දන්නවා ලංකා ප්ලේයර්ස් එකද කුසල් මෙන්ඩිස්ලා වගේ ප්ලේයර්ස්ලාට මේක සෑහෙන එෆෙක්ට් වෙලා තියෙනවා. ඒතර ඒක කොහොමද ඔයා සීනියර් ෆිගර් කෙනෙක් මේ හැමදේම දැකපු කෙනෙක් ඇදියට ඔයගොල්ලන්ට දෙන උපදේශ? ඔව් මම හැමදෙස්සෙම ප්ලේයර්ස්ලාට කියන්නේ යං අයටයි අපේ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන්ට උනත් මම කියන්නේ අපි හැමදෙස්සෙම අපි පිළිගන්න ඕනේ මේ ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ හැමෝම ආදරය කරන ක්‍රීඩාවක්. අපි හොඳට කරේ නැති වුණාම ඒ තරහව අපිට තියෙන වගේම ඒ ප්‍රේක්ෂකයන්ටත් තියෙනවා. ඒ වගේම අපි දිනනකොට ඒ සතුට ඒගොල්ලන්ටත් තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා අපි පිළිගන්න ඕනේ අපි අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න ඕනේ මේ හැමෝම මේ ක්‍රිකට් වලට ආදරේ හින්දා නැතුව අපිට පර්සනල් තරහවක් නැහැ. නමුත් මම සමහර වෙලාවට කියනවා සමහර ප්ලේයර්ස්ලට මේක හැන්ඩල් කරන්න බැරි නම් මැච් ගහනකොට සීරීස් ගහනකොට සෝෂල් මීඩියා වලින් අයින් වෙලා ඉන්න. මොකද පළවෙනි දේ තමන්ගේ ෆෝකස් එකයි කොන්සන්ට්‍රේෂන් එකයි නැති වුණොත් අපේ පර්ෆෝමන්ස් වලට එෆෙක්ට් වෙනවා ඒක. ඇන්ජි මේ සාමාන්‍යයෙන් ඉස්කෝලේ ඩේලි යනවා වගේ ශ්‍රී ලංකන් ක්‍රිකට් කෙනෙක්ගේ තියෙන හැමදාම දේ තමයි මේ උදේට කෙත්තාරාමේ යන එක. ජිම් එකට ගිහිල්ලා ඔක්කොම කරලා. දැන් ඒක මිස් වෙනවානේ දැන් ඇන්ජිට මම දැන් උදේ නැගිට ගමන් දැන් ඊට පස්සේ කෙත්තාරාමේ දුවන්නේ නැහැනේ කොළඹ හිටියම. ඒක මම දැන් ගොඩක් රිටයර් වෙන කෙනෙක්ගෙන් අහපු දෙයක් තමයි ඒක. ඒක කොහොමද? මොකද හැමදාම එතනට යන මේ සෙට් එක හම්බ වෙනවා. ඉතින් ඒක මිස් වෙයි ලොකුවටනේ. ඔව් අනිවාර්යෙන් මිස් වෙන එකටත් වැඩිය මම හිතන්නේ මම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඉස්සලාම ක්‍රිකට් ආයතනයට. මොකද මම 2008 ඉඳන් හිටපු සියලුම ප්‍රෙසිඩන්ට්ස්ලා එතකොට එක්සිකියුටිව් කමිටීස් එතන හිටපු ඔෆිෂියල්ස්ලා ඔක්කොම මට දීපු සපෝට් එකට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්න ඇති වෙලා තියෙනවා හැමදාමත් ඇති වෙලා තියෙනවා. නමුත් ඒ සපෝට් එකට මම ස්තුතිවන්ත වෙනවා හැමෝගෙම. ඒ වගේම කෙත්තාරාමේ මං කියන්න ඕනේ කෙත්තාරාමේ හුඟක් behind the scenes කෝචස්ලා ගොඩාක් ඉන්නවා අපිට උදව් කරන. දැනටත් උදව් කරන. අපි ඕනම වෙලාවක කෙත්තාරාමට ගියොත් ෆීල්ඩින් බැටිං බෝලිං ඕන කෝච් කෙනෙක් ඉන්නවා ඕනම වෙලාවක. වෙලාවක් නැහැ
දවාලෙද උදේද හැන්දෑවෙදි කියලා නෑ. ඒගොල්ලන් ඒ දෙන සපෝට් එක මං හිතන්නේ කියලා නිම කරන්න බෑ. එතන ඉන්නවා තව ෆිසියෝස්ලා, එතකොට මෙසියෝස්ලා, එතකොට මේ තව ග්‍රවුන්ඩ් ස්ටාෆ් එක උදේ හවස රෑ කියලා නෑ. ඒගොල්ලන් සෑන්ඩ් අපිට උදව් කරනවා. ඉතින් එතන ඒ ක්ලීන් කරන එක්කෙනාගේ ඉඳන් ඒ හැම දෙනාම අපිට අවශ්‍ය පහසුකම් එතන ලබා දීලා තියෙනවා. ඉතින් අපි ඒක වැඩි හයිලයිට් වෙන්නේ නැහැ හැමදෙස්සෙම. නමුත් ඒගොල්ලන්ව හයිලයිට් කරන්න ඕනේ. මොකද ඒගොල්ලන් කරන ඒ කාර්යය අපේ සක්සස් එකට සෑහෙන බලපානවා. ඉතින් අපි හැම දෙනාටම ස්තුතිවන්ත වෙනවා. එතන ඉන්න හැම කෝච් කෙනෙක්ටම සහ හැම එතන වැඩ කරන හැම දෙනාටම, සුළු සේවකයෝද ඒව මේවා කවුරු හැමෝම අපිට සෑන්ඩ් සපෝට් එකක් දෙනවා. ඉතින් අපි හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. මම පෞද්ගලිකව හදවතින්ම ස්තුතිවන්ත වෙනවා ඒ සියලුම දෙනාටම. කොච්චර මිස් වෙයිද කෙත්තාරාම යන්නේ? අනිවාර්යෙන් තව ටික දවසක් ඉඳි. මොකද වයිට් බෝල් දැන් වර්ල්ඩ් කප් එකක් එනවා ෆෙබ්‍රුවරි වල. ඉතින් මම පර්සනලි මගේ ෆිට්නස් එක ගැන මම තවත් කොන්සන්ට්‍රේට් කරලා මගේ පර්ෆෝමන්ස් එක ගැන දැන් තව තරගාවල එනවා. try එකක් දෙනවා කොහමද වන්ඩේ සයිඩ් එකට එන්න පුළුවන්, ටී20 සයිඩ් එකට එන්න පුළුවන්ද කියලා. try එකක් දෙනවා. මොකද මම කැමති තව ලෝකුසලානයක් අපේ ලංකාවට ගේන්න පුළුවන්, මට දායකත්වයක් දෙන්න පුළුවන් නම්, මගේ පර්ෆෝමන්ස් එකයි ෆිට්නස් එකයි හොඳට තියෙනවා නම් මම කැමති ලංකාවේ මේ තියෙන වර්ල්ඩ් කප් එකෙන් සමුගන්න. ඉතින් මම ඒක අපි දන්නේ නැහැ ඉදිරියේදී මොනවා වෙයිද කියලා. අවශ්‍ය වෙයිද නොවේද ඒවා කිසිම දෙයක් දන්නේ නැහැ. නමුත් මගේ පැත්තෙන් කරන්න පුළුවන්. අවශ්‍ය නම් ඔයා ඉන්නවා කියන එක අවශ්‍ය නම් ඉන්නවා කියන එක සහ මට මගේ පැත්තෙන් ෆිට්නස් එක සහ මගේ පර්ෆෝමන්ස් එක මගේ අතේ තියෙන. ඉතින් මට ඒ දේවල් කරන්න පුළුවන් නම් මේ ඉදිරියේදී බලමු කොහොමද ඉවර කරන්න පුළුවන් කියලා. මම දන්නවා මේ දවස්වල එන්ජී ගොඩක් චැරිටි වල නියැලෙනවා. මේ විශේෂයෙන්ම ලිටල් හાર્ට් ප්‍රොජෙක්ට් එක මට මතකයි. මම අපි ගොඩක් ඒ පබ්ලිසිටි වලට දායක වුණා එන්ජී ඒ කරපු ලොකු දෙයක් හින්දා. මේ එතකොට ඒ වගේම BIMT කැම්පස් එකත් එකතු වෙලා මම හිතන්නේ මේ ගස් ලක්ෂයක් හිටවන වැඩසටහනකුත් ක්‍රියාත්මක කරනවා. මම හිතන්නේ අපි ලංකාවේ පුරවැසියන් විදියට බ්‍රෑන්ඩ් ඇම්බැසඩර්ස්ලා විදියට ආපහු දෙයක් ලබා දෙන්න ඕනේ සොසයිටි එකට. ලිටල් හાર્ට් ප්‍රොජෙක්ට් එක මගේ හිතට හුඟක් ලං වෙච්ච ප්‍රොජෙක්ට් එකක්. මොකද මගේ ළමයා අසනීප වුණාම තමයි මම දැනගත්තේ එවැනි ප්‍රොජෙක්ට් එකක් තියෙනවා කියලා LRH එකේ. නමුත් වාසනාවකට ඒක කම්ප්ලීට් කරන්න පුළුවන් වුණා LRH එකට මේ ඒ ක්‍රිටිකල් කෙයා කොම්ප්ලෙක්ස් එක කම්ප්ලීට් කරගන්න. ඒ වගේම අපි BIMT කැම්පස් එකේ මම මේ බ්‍රෑන්ඩ් ඇම්බැසඩර් හැටියට අපි ව්‍යාපෘතියක් පටන් ගත්තා මේ ඉකෝසිස්ටම් එකට හෙල්ප් වෙන ගස් ලක්ෂයක්, කොස් ගස් සහ පොල් ගස් ලක්ෂයක් රට පුරාම එක එක ෆේසස් වලින් මම අවුරුදු දෙකක් විතර යයි ඒක කම්ප්ලීට් කරන්න. ඒක මම හිතන්නේ ඒකෙන් ෆුඩ් සිකියුරිටි එකත් හැදෙනවා. ඒ වගේම ඉකෝසිස්ටම් එකකට හොඳයි. ඉතින් එවැනි ව්‍යාපෘති වලට ඉතින් මම පුළුවන් තරම් දායක වෙන්න බලනවා. මොකද අපි ඉදිරි අනාගතයේදී අපේ තරුණ පරම්පරාවට මේ රට ඉතුරු කර යුතුයි. ඉතින් අපි හොඳ දෙයක් කරන්න ඕනි කියලා තමයි මගේ හැමතිස්සෙම විශ්වාස කරන්නේ. ඒ වගේම තව ප්‍රොජෙක්ට් එකක් තමයි මේ ඉන්දිරා කැන්සර් හොස්පිටල් එකේ හොඳගේ අර ඇන්ජිල් ගිහිල්ලා ඒ කැන්සර් හැදිච්ච ළමයාත් එක්ක ඉමෝෂනල් මොමන්ට් එකක්. ඔව් ඒක ඇත්තටම ඒක අර මේක විශ් කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඉතින් ඒකෙදී ඒ ළමයින්ට අවශ්‍ය ඒ කියන්නේ ඒ ළමයින්ගේ විශ් එක ග්‍රාන්ට් කරන එක තමයි ඉතින් කරන්නේ. ඉතින් ඕගලන්ටත් මම ඉල්ලා සිටිනවා උදව් කරන්න කියලා. මොකද සෑහෙන කාර්යයක් වෙනවා එතනත්. ඇන්ජලෝ මැතිව්ස් ජූනියර් අපි යාව දකින්න හම්බෙයිද? දැන් ඒක මේ ක්‍රිකට් පරපරක්නේ. මේ තාත්තා ගැහුවා, අයියා ගැහුවා, ඇන්ජි ගැහුවා, දැන් පුතා. මේ අපි තාම ක්‍රිකට් ඉන්ට්‍රස්ට් එක කොහමද? ඔව් දැන් මේ ළඟකදී ඉඳන් ලොකු ඉන්ට්‍රස්ට් එකක් ඇවිල්ලා තියෙනවා ක්‍රිකට් ගන්න. නැත්තම් දැන් පුතාට අවුරුදු 8යි. අවුරුදු 6ක් 7ක් විතර වෙනකන් මැච් එකක් බලන්නත් කැමති නෑ. එහෙම කිසිම කැමැත්තක් නෑ. නමුත් ළඟකදී ඉඳන් එකපාර ඉන්ට්‍රස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දැන් මැච් එකක් ඉවරලත් ගිහලා හැමදාම පැයක් දෙකක් විතර ක්‍රිකට් ගහනවා පුතාත් එක්ක. ඉතින් දන්නේ නෑ ඉතින් මොනවා වෙයිද කියලා. නමුත් එයා ෆාස්ට් බෝලින් ඕල් රවුන්ඩර්ද මොකද? එයාත් ඕල් රවුන්ඩර්.
ඉතින් නමුත් මොකද තාත්තත් ෆාස්ට් බෝලින් ඕල්රවුන්ඩර් අයියත් මගේ තාත්තත් ෆාස්ට් බෝලින් එහෙනම් දෙකම කරන්න උනා. ඔව් අම්මා ඉතින් හැමතිස්සෙම අපිට විහිළු කරනවා මේ තාත්තා තමයි හොඳම කියලා අපි තුන්දෙනාගෙම. අයියත් ඕල් රවුන්ඩර් අපේ ස්කෝල් සෙල්ලම් කරා. මම ඒ ටීම් එකෙත් සෙල්ලම් කරා මට මතකයි විදිහට. ඉතින් අම්මා කියනවා තාත්තා තමයි හොඳම කියලා හිටියේ. ඒ කියන්නේ අපි තුන්දෙනාගෙන් ගත්තොත් පුතායි ඒතර අයියාගේ පුතාලා දෙන්නත් දැන් ක්‍රිකට් ගහනවා. ඉතින් නමුත් මම පර්සනලි මේ පුතාට කැමති දේ කරන්න දෙනවා. ඉතින් මම එහෙම පුෂ් කරන්නේ නැහැ. බට් එයා කැමති නම් ක්‍රිකට් ගහන්න ගිහිල්ලා බලමු ඉතින්. දැන් අන්තිම ප්‍රශ්නේ. දැන් රිටයර්මන්ට් එක පස්සේ ගොඩක් ක්‍රිකට් කෙනෙක් එක්ක කෝචස්ලා වෙනවා. එහෙම නැත්නම් ක්‍රිකට් සෙලෙක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. උපුල් තරංග වගේ කට්ටියව තෝරන්න පුළුවන්. මේ එතකොට එහෙම නැත්නම් සනත් ඇයලා වගේ කෝච් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පර්විස් මාරෝ ප්‍රසල්ලාන රොෂාන බිසම ක්‍රිකට් කමෙන්ටේටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඇන්ජි මොකක්ද තෝරගන්න ඉදිරි අනාගතේ ක්‍රිකට් වලින් ඉදිරියට යන්න නම්? මම ඇත්තටම ඒ ගැන කල්පනා කරලා නැහැ ඇත්තම කිව්වොත්. නමුත් මට හිතෙනවා මට තව අවුරුද්දක් එකමාරක් ක්‍රිකට් ගහන්න පුළුවන් කියලා. ඉතින් ලීග්ස් ආවොත් මං සෙල්ලම් කරනවා. එහෙම නැත්නම් මං ක්ලබ් එකට හරි සෙල්ලම් කරනවා. මොකද ඒ ආසාව. මොකද මං එකපාරේ එහෙම මට ක්‍රිකට් තමයි හැමදේම මට ලබා දුන්නේ. ඉතින් මම ඉදිරියේදී මං ඔප්ෂන්ස් ඕපන් තියාගන්නවා. මොකද මම කිව්වොත් මම මේක කරන්න කැමති නැහැ මේක කරන්න කැමති නැහැ කියලා ඒක බොරුවක්. නමුත් මම මොකද ක්‍රිකට් තමයි මට හැමදේම ලබා දීලා තියෙන්නේ. ඉතින් මම ක්‍රිකට් වලට ආපහු දෙයක් ලබා දෙන්න මං අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඉතින් මාව අවශ්‍ය වුණොත් මම ඒ සේවාව ලබා දෙන්න කැමතියි. නමුත් කමෙන්ටේටර් කෙනෙක් වෙයි කියලා මට හිතෙනවා හොඳට කතා කරන්න පුළුවන් ඉඳලා මේ මීඩියා වර්ක් කරන්න පුළුවන් ක්‍රිකට් වල. දන්නේ නැහැ මං ඔප්ෂන්ස් ඕපන් තියාගෙන ඉන්නේ. නමුත් මං අපි බලමු මොකද ඇන්ජලෝ ඉස්සරහට තරඟ වලට අපි ක්‍රිකට් ඇනලයිස් කරන්න එහෙම ගේන්න පුළුවන් එතකොට. මොකද සෑහෙන ක්‍රිකට් එකක් ගහපු ඇන්ජලෝ thank you. මම ඔයා විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් එකට ඒ කරපු සේවයට විශේෂයෙන්ම අවසාන වශයෙන් ෆෑන්ස්ලාට මොනවද කියන්න තියෙන්නේ? මම දනවත් එක්ක අවුරුදු 18ක් 19ක් දෙන වගේ ෆුල් කරියර් එකම මේ සෑහෙන දායකත්වයක් ලබා දුන්න ෆෑන්ස්ලා. ඔව් ඉස්සලාම කියන්න ඕනේ බොහොමත්ම ස්තුතියි. මොකද මම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා සියලුම දෙනාට. මොකද මම 2008 පටන් ගත්තන් පස්සේ දැන් වෙනකම්ම මට ඒ ලබා දීපු ආදරය ඒ කොන්ෆිඩන්ස් එකට බොහොමත්ම ස්තුතියි. මං ණයගැතිය ඔය සියලුම දෙනාට. මොකද මම මගේ පර්ෆෝමන්ස් එකට ඕගලන්ගේ සපෝට් එක සෑහෙන වැදගත් වුණා. ඉතින් මම ඉල්ලීමක් කරනවා ඉදිරියේදීත් අපේ කණ්ඩායම තරුණ කණ්ඩායමක් ඒගොල්ලන් එක්කත් ඒ ආදරයම ඒ සපෝට් එකම දෙන්න කියලා. මොකද ඒ සපෝට් එක අපි හැම දෙනාම සෑහෙන ලොකු කොන්ෆිඩන්ස් එකක් එක්ක ඉස්සරහට ඇදගෙන යනවා. ඉතින් ඕගලන් අපිත් එක්ක දිනුමේදීත් පෙරදුමේදීත් හැමතිස්සම හිටියා. ඉතින් ඒ වගේම කාරුණිකව ඉල්ලනවා අපේ කණ්ඩායමත් එක්ක ඉදිරියේදීත් ඒ දේම ලබා දෙන්න කියලා. Despite your profession, enhance your strategic thinking and elevate your management skills. Register now at BIMP campus to advance your career.